Hi boys and girls, බෝඩරේ මොකද වෙන්නේ? ඉතින් ඔයාලව සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අපේ ගේමින් ට්‍රා YouTube channel එකට. අද තමයි මගේ පළවෙනි වීඩියෝ එක දාන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් subscribe කරලා අපේ channel එක පැත්තට සෙට් වෙන්න. එහෙනම් අපි වීඩියෝ එක පැත්තකට යමු. මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ අපි ඉතින් දැන් ඇවිල්ලා තියෙන ඉවෙන්ට් එක කවර් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. අපි පුළුවන් තරමක් කවර් කරලා බලමු. අපි මුලින්ම තියරි රින්ග් එක පැත්තකට යමු බලන්න. තියරි රින්ග් පැත්තට ගිහිල්ලා අපි ෆස්ට් ස්පින් එක දීලා බලමු ඉතින්. ඔන්න අපි දුන්නා, කැරකුණා, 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 කැරකුණා. ඒකේ නෑ අප්පච්චි. අපි තව 250 ස්පින් එකක් දීලා බලමු. ඒකෙත් එයිද, එයිද? අඩෝ නෑ කියහන්කෝ. ඒකෙත් නෑ බං. පුදුම ලක් එකක් තියෙන්නේ. අපි 25 ස්පින් දෙකක් දීලා අපි 250 ස්පින් දෙකක් දුන් බං. ඒකෙත් නෑ. තව එකක් දුන්නා. ඒකෙත් නෑ. අඩෝ කැරීම ලක් එක තමයි. දැන් 250 ස්පින් දෙකක් ස්කිප් කරලා දීලා බලමු. නෝප්. නෝප්. අඩෝ කැරීම ලක් එක බං. අපි කිට් එක එක්ස්චේන්ජ් කරගන්නවද? අපි කිට් එක එක්ස්චේන්ජ් කරගමු නේ මේකෙන් පස්සේ. හොරු වැඩක් නේ බං තව කරකවන එක. කිට් එක කීයද එන්නේ? 150යි. අපි ඒක එක්ස්චේන්ජ් කරගමු. තව ඉතින් අපිට ඉතින් ගර්ල් කිට් එක දැන් නෑනේ. අපි කිට් එක එක්ස්චේන්ජ් කරගමු එහෙනම්. ඔන්න බොයිස් එහෙනම් පළවෙනි කිට් එක ගත්තා. එහෙනම් අපි යන් මිනි යුසි එක. ස්කා ටික නම් තියෙනවා මිනි යුසි අපි කරකවලා ගමු. නෑ දෙවෙනි එකත් දුන්නා ඒකෙත් නෑ. ආයේ නෑ. අඩෝ කැරීම ලක් එක තමා බං. අඩෝ ඔය ගමන කෝල් එකක් එනවා. මං ඉඳහන් මං ආයේ එන්නම් තප්පරයක් දීපන්. ඔන්න මගේ රත්තරන් යාළුවේ මං ආයි ආවා. දන්නේ නැති නම්බර් එකකින් කෝල් එකක් ආවනේ. අපි කරකවලා බලමු තව ස්පින් එකක්. ඒකෙත් නෑ. ආයේ නෑ. අඩෝ කැරීම ලක් එකක් නේ බං තියෙන්නේ. උත්ත එන්නේ නෑ බං. ආයේ දුන්නා ආයේ නෑ. අඩෝ ලක් එක ඉහළක්ද කොහෙද? අපි එක්ස්චේන්ජ් කරගමු බං. මිනිසිය විතරනේ ඕනේ. මිනිසිය එක්ස්චේන්ජ් කරගමු. එහෙනම් එක්ස්චේන්ජ් කරගත්තා බොයිස්. මේ පැත්ත මිනිසියත් ගත්තා. අපිට තාම මොනවාද තියෙන්නේ? ෆිස්ට් එක. ෆිස්ට් එක හැවුනේ ෆිස්ට් එක ගමු. වා. ෆිස්ට් එක, ෆිස්ට් එක. දුන්නා. කෙත් නෑ. ඇයි බං? ලක් එක ගිහිලා බං මගේ. අඩෝ මොකක්ද ආවේ? අම්මට බයික් එක ආවා කියන්කෝ. අන්තිමකින් එයිද බොයිස්? අන්තිමකින් වෙයිනේ. තව එකක් දීලා බලමු. ආ? අඩෝ නෑ කියන්කෝ. මොකද්ද උත්ත ලූට් බොක්ස් එකක්. අම්මට ජෙම් ඉවරයි. ඉතින් මම ජෙම් තව 200ක් විතර දාගෙන ඉන්නම් අපි කිට් එක ගන්නකම් ඉඳපන්. බොයිස් එහෙනම් අපි ජෙම් 200ක් දාගත්තා. අපි ගමු ෆිස්ට් එක එහෙනම්. ගැම්මටම ගමු ෆිස්ට් එක. ඔන්න ගත්තා. යෝ යෝ. මේ මොන මගුලක්ද? ඉඳපන්. ඔන්න ගත්තා බොයිස් ෆිස්ට් එක ගත්තා. අපි ෆිස්ට් එක දාගෙන බලමු අතට. ගැම්මක්ද කියලා බලමු ෆිස්ට් එක. කො මේ තියෙන ෆිස්ට් එක. ෆිස්ට් එක දාගෙන බලමු අතට. මඩ වාසියන්නේ උල් දෑක් වගේ තියෙන. වාසි ෆිස්ට් එක නම්. අපි කිට් එක දාගෙන බලමු. කිට් එක. කිට් එකත් අවුලක් නෑ. උඩ කෑල්ල අවුලක් නෑ. සම්පූර්ණ කිට් එක නම් චාඩර් නේ බොයිස්. සම්පූර්ණ කිට් එක චාඩර්. අපි මේ කිට් එකක් අඳින්න ඉඳපන්. අඩෝ මේ තියෙන ගැම්මට, ඔය තියෙන ගැම්මට වාසි ඔය තියෙන ගැම්මට. අපි බලමු මිනිසිය බලමු. මිනිසිය. ඔය තියෙන මිනිසිය. අපි ට්‍රේනින් පැත්තට ගිහිල්ලා ගහලා බලමු මිනිසිය මොන වගේද කියලා. අපි ගාන අතරතුරේ බොයිස් මට කියන්න දෙයක් තියෙනවා. මේ අපි සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ට මන්ත්ලි දෙකක් දෙන්න හිතන් ඉන්නවා. එහෙනම් ඔයගොල්ලෝ සබ් කරලා. සෙට් වෙන්න අපි 500 ගහපු ගමන් දෙන්නෙක්ව තෝරගෙන මන්ත්ලි දෙකක් දෙනවා. ඔය කරන්න තියෙන්නේ ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ඉතින් අපිට සපෝට් එකක් දෙන්න තමයි. එහෙනම් කොල්ලෝ මෙන්න මේක තමයි වීඩියෝ එක අවසානයේ. එහෙනම් සෙට් වුණ හැමෝටම ආදරෙයි. අපි තවත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු මේ වගේ. එහෙනම් බයි බොයිස්. සෙට් වුණ හැමෝටම ආදරෙයි. ගුණපුස ජපුර.